Piru FM. Patirul! Telipiliran abarnaginaw basarasanam. Pelag hadan bakma sekendang yanam. Angiliganin nang itapasin na kadwala nang. Ani angiliganin nang itapasin na kadwala nang. Agoyo! Papi! බාද ගහන සින්දුවේ චූන් එක නම් කරකෙන්නේ වෙන පැත්තකට ඈ ආ මට ඇත්ත ගියාන් මල්සරා ඇදලා එරියද මල් දුන්නේ හදවත මකබෑ වෙන්න ඔබට විකාරද බාප්පේ මම මගේ පපුවට ලව් ආම ගාට් එකක් දැන් ඉන්නේ මට එහෙම විඳින්න බෑ බාප්පේ හරිද මේ එහෙනම් ඔබ මොකද්ද කියව සින්දුව කියන් මොකද්ද රත්තරන් තැලිපිලි ඇඳලා බක්මාසේ පැලකට අරන් යන කතාව නිකන් සින්දුව ඒක පොඩ්ඩක් අවකැපෙන ගතියක් තියෙනවා නේද බං? ඈ අවකැපෙන ගතියක් නෑ බං. මට නම් නිකන් ළඟ කැපෙන ගතිය පෙන්නුම් කරන්නේ ඔය. ඇයි මටත් නිකන් ඒ සින්දුව වැද්දින් මංගල සීනු හැන වෙන සද්දයක් ඇහුණා ගියාංක. ඇත්තද? මට කිහල්ලා ඒ මංගල සීනු වලට මෙහෙන් අනකොක හැදෙන සද්දයක් බලට ඇහුන්නේ නැද්ද? මේ පිසාචු මේ. ඇයි බප්පි? මං කිව්වට ඔබ බෝඩ නිකන් කන්නඩියේ මූණ බලහන්කෝ. මූණ? ඔව් බලහන් නිකන් බද්ද යවුනේ දඟකාර ගතිය එක්ස්පයර් වේගෙන ගතියක් පේන්නේ නැද්ද කියලා. ආ බලහන්. ඒ අතරින් පතර කෙස් ගැසෙමත් සුදු වේගෙන ඔය එන්නේ. හරි මේ වටේ යන්න නැතුව දැන් දෙන්නත් එක මාව වට කරන්න යයි කියලා ගියාංකෝ. බලහන්. හොඳ දෑවැද්දක්. වතු පිටි. ඉඩ කඩන්. යාන වාහන තියෙන තැනකින් බලලා බඳහන්. අපිට උනත් ඔය කෝඩේ ගහපු වෙලාවක මෙන් අතමාරුවක් ඉල්ලගන්න උනත් පුළුවන් නේ බං එතකොට. අනික අපිට මේ කාර් එක ගිල්ලන් පොඩි වටයක් එහෙම ගහන්න පුළුවන් නේ වං. අනේ ඇහැරියල්ලා. අම්මා පම්බල දෙන්න හීනින් දොඩු උනොද බප්පි? ඈ එහෙම කුට්ටියක් හදාගන්න පුළුවන් ගෑණියෙක් මට දෙන්න. මට තියෙන සුදුසුකම් මොනවද කියලා බල දෙන්න. රජයේ උසස් රැකියාවක නියතුද? ඉදම් හිමි වැවිලිකරුවෙක්ද? අගියන්? මෙහෙමයි ඉතින්. මොකද්ද? වැවිලිකරු කියලා අනුන්ගේ වතු ටිකක් පෙන්නම බං. ඕවා කැඩෙද? මේ අනුන්ගේ වතු පෙන්නලා වැවිලිකරු කියලා ඕවා මාට්ටුනම මට ගහයි උන් කිහිලිකරු වලින් යන්න. නෑ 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 ඔබ බය නැතුව වැඩේට කැමැත්ත දීහන්කෝ. මොකද්ද? උඹට මොකොත් ඕනේ නෑ. ඔය දීක දෙන්න බැරි ගෙදෙට්ට නාකි වෙච්ච කනාටු කරුවලේ පොල් කන වලස් පැටව වගේ කෙල්ල ඕන තරම් ඉන්නවා බං පට්ට දෑවැදි එක්ක. අපේ මම්බට කිව්වා කියලා හිතාගනින් ඈ. නෑ නෑ කිව්වා කියලා හිතාගන්න ඕනේ නෑ මේ වැඩේ කෙරුණ කියලා උඹ හිතාගනින්කෝ. ඈ මේ පිසාචය කුකුල්පනේ මේ උඹලා දෙන පොඩ මේ හට වරෙල්ලා. ඇයි බාප්පේ? පොඩි වැදගත් දෙයක් තියෙනවා කතා කරගන්න. මේ බාප්පේ වැඩේ මොකක් වුණත් ඉස්සෙල්ලම කියන් පොලිස් අපද එහෙම නැත්නම් උසාවිය අපද රිමාන්ඩ් කෙලින්ම බන්ධනාගාරෙද කියන කියන් මට ඉස්සෙල්ලම. කමක් නෑ බං. ගොඩ දවසකින් කෑවෙත් නැති එකේ කියපන් බාප්පේ. ඕනේ එකට මන්නන් ලෑස්ති. මේ මොකද්ද වැඩේ? අනේ මේ කටවාගෙන ඉතහ. හරි දැන් උඹලා දෙන්න කිව්වා වගේ මේ වැඩෙත් කෑමක් තමයි බං. මේ බාප්පේ උඹේ ඔය වයසේ හැටියට බණක් භාවනාවක් කරා මං උඹට එක දවසකුත් කිව්ව නේද පායන දවස් වලට තොප්පියක් නොදා එළිය ඇවිදින්න එපා කියලා. බලහන් ඉතින් මේ මොලේ කර වෙලා වයර් ෂෝට් වෙලා ඕකයි ඔය. මගේ වයර් ෂෝට් වෙලා නෑ බං. හැට පෙන්නත් මගේ සර්කිට් තාම හොඳට වැඩ කරනවා. හොඳේ. ආ මුංචි කිව්වා. හරි බයිලා නවත්තලා ආගනිල්ල කරන්න හදන දේ. මොකද්ද කියන්නකෝ? මේක තමයි අපේ අලුත්ම ගේම. පත්තරේ තියෙන අපිට ගැලපෙන මංගල දැන්වීම් වලට ලියුම් දාලා ඊට පස්සේ කෝල් කරලා ඒවට දින දාගෙන ගිහිල්ලා පැලෙන්න කනවා. කාලා එහෙනම් අපි පස්සේ දන්නන්නම් කියලා මාරු වෙනවා. එච්චරයි. කොහමද වැඩේ? අදී පත්තරේදී වොප්පි. මේ දවස්වල වැලි වැල් නැතුව හිඟානකා හිඟා කකා පාම්ම කකා ඉන්න අපිට. මාරු කැලක් එක බට්ටික කන්නම නියම වැඩි. සෙට් එක ගියා කෑවා මරුණා. ඒව නේද බප්පා? නැතුව. මේ ඔව්වට යනකොට ඇත්ත වගේ පේන අපි කටුකරෝසරා නැන්දවයි නියගලාවයි එක්ක යමුනේ බං.
ඕන්න කිව්වා. කටු කරෝසන නැන්දව එක්කන් යනවට වැඩිය හොඳයි බං. අපි මේ කරන වැඩේ ගැන සවිස්තර විස්තරයක් දාලා කැලෑ පත්තරයක් අපිම ගම වටේ ගහලා අලවනවා. ඇයියෝ. නැචරල් නෑනි බාප්පේ එතකොට. කටවාගනි දහං. මේ බාප්පා බාප්පා මේ. ඕ. අපි එහෙනම් දැම්මම පත්තරවල මංගල දැන්වීම් බලලා අපේ තත්ත්වයට ගැලපෙන අය බලලා පොස්ට් කාඩ් දාමු. ඔය පත්තරේ තිබුණ ගණින් කොබන් කොබන් පත්තරේ. මේ මං බලන ගමන් බං ඉන්නේ. ආවේ දින පත්තරේ බලහංකො. මේ තියෙන්නේ. හා. අප්පා කංකාදු කෑම වේලම් බං. චිකන් නැටි කකි හංකො. වයස අවුරුදු 42ක් වන. අප්පා පිපිඤ්ඤ සලාදක් තියෙනවා කිය හංකො. ඒ තරම් වයස නොපෙනේ නේ. ඈ මොන්චි තෙලට හදලා. ලුකන් රෝමන් සතියක වංචනික ගමනකින් පසු නැවත පැමිණි දුවට සුදුසු සහකරුවෙකු දෙමව්පියන් සොයයි. මොකද කියන්නේ උන්? මේ ඔය ගමන් වරදට සමාව දෙන කියන ඒවත් බලහල්ලා. එව්වේ ගෑම හොඳයි. අනේ නිකන් ඉතින් කවුද දන්නේ වැටකොළුයි පතෝලයි තියනවද කියලා? මෙන්න මේක හොඳයි නේද බලහන්. වයස 41යි. රූමත් රූමත් අනේ මේ වයස 41 වෙනකන් දීගෙනෝ ගියන් ගෙදර හිටියා කියන්නේ අට රූමත් ඇති. මේ බාප්පේ ඔය අටෝතර නැතුව අපේ වැඩියට සෙද්ද විතරක් බලහන්කෝ. එහෙමද? එහෙනම් එකම දියණියට විවාහයෙන් පසු නැවතීමට, ඒ කියන්නේ බින්න බහින්න කැමති සහකරුවෙකු දෙමාපියන් සොයයි දායාද සහිතයි වැතර රිලාවල. රිලාවල? මේ ෆොටෝ එකක් ගෙන්නම් යමුද? නැකෝ ෆොටෝ මොකටද මං කසාද බඳිනවේ? කිහින්දරේනේ බොරුවට ගෙන්න ගන්න ඕනේ. නෑ බං මං කිව්වේ දැන් අපි කන්නනි බාප්ප යන්නේ. ඕ. දැන් ඔය වහන්තරාව බුලත් තෙප්පුව දික්කලහම මොනවා වුණත් ඉතින් මූණ දිහා බලන්න වෙනවනේ. ඔව් ඔව්. ඉතින් එහෙම බැලුවහම පිරියාවෙන් බත් පොට්ට කාගන්න පුළුවන් වෙයිද කියහංකෝ? නෑ මං කියන්නේ අවදානම ගන්න ඕනේ නෑනේ බාප්පේ. ඈ කුකුල ඈ ෆොටෝ එකක් ගෙන්න ගත්තා නම් හිත හදාගත්ත හැකිනේ. හිත හදාගෙන යන්න පුළුවන් ඒකයි. අනේ මේ පිසාටයෝ. ඈ යක්කුන්ට බය නම් කසාද බඳින්නේ නෑ කියලා කතාවක් තියෙනවා උඹ අහලා නැද්ද? වෙන විදිහකට අහලා තියෙන්නේ මොකද? හරි හරි පුරුදු වෙයා යක්කුන්ට hina වෙලා බය නැති කරන් හිත සැහැල්ලු කරගෙන බත් පොඩ්ඩක් අන්න. මේ මන් දැන් කනවා වගේ. මේ ඈ මෙන්න මේ මංගල දැන්වීම පොඩ්ඩක් බලහල්ලා. මොකද? විවාහයෙන් පසු විදේශගත වන්නට කැමති සහකරුවේ දෙමව්පියන් සොයයි. අනේක බලහන් මේ රට මොකද කියලා දාලා නැද්ද? යුරෝපෙද බලහන්. හැබැයි යුරෝප නම් කරගහුවත් පාඩු නෑ. හරි. ඔන්න ඔන්න ඉතින් අමතක වුණායි. ඇයි? අපි මේ බලන්න යන කිසිම එකක් කරගහගන්නේ නෑ බං. යන්නේ දවල් කෑම එක කන්න විතරයි හොඳේ. මේ කොළ පිසාචියෝ. අමචං මම මේ මංගල දැන්වීම කිව්වේ රට කෑම බීම එහෙම තියෙන්න පුළුවන් හින්දා. මූ මෙතන බැඳලා රට යන්න කල්පනාව. බලන්න අපි. ඒකනේ. නෑ නෑ මං බඳින්නේ නෑ බං. මොන කරුමියද මේ? එහෙනම් කියවන්නේ. මේ මචං කුගුලෝ. ඔය ඔක්කොටම වැඩි හොඳයි. එක දුප්පත් තැනකින් බලා. ඒ මොකේ? ඒ මොකෝ කියනහන්නේ? උන්ගේ ආගන්තුක සත්කාර ඔය ලොකු පොස්කෙවල් වලට වඩා හොඳයි බං. මේ වැඩිම දුරේව බලන්න එපා හොඳේ. ඒ මොකෝ? වෑන් එකේ වංගුව කිව්වා වැඩි දුර ගමන් නම් යන්න බෑ කියලා. ඈ? ආ මතක තියාගනින්ලා. නිකන් වාහනේ දෙන ඌ තමයි මනමාලයාගේ මල්ලි හොඳේ. මේ බාප්පේ. ඈ? දැන් ඉස්සර වගේ නෙවෙයි හොඳේ. මනමාලියන් බලන්න ගියාම ඒ ඉස්සර කරයිද දන්නෙත් නෑ මං. එහෙම වෙන්නේ නෑනේ. කොළඹවට හැම ගේයකටම අපි කියන්නේ අපි එන්නේ බදුල්ලේ ඉඳලා කියලානේ බං. ඒච්චර දුර ඉඳලා එන අයට තේ දීලා බතුත් නොදී ඉඳීද කියහන්කෝ. අම්මා බාප්පේ මේ මොලේ තමයි බං මොලේ. ඇයි බාප්පේ උඹ ඔය පොලිටික්ස් කරන්නේ නැත්තේ? ෂෑ මට ඔය හොරකම් දූෂණ වංචා කරන්න හිතෙන්නේ නෑනේ බං. හොරකම් දූෂණ වංචා? දැන් එතකොට මේ කරන වැඩේ මොකද්ද බාප්පේ? ඇයිව හොරකම් වංචා දූෂණ නෙමෙයි නිබං. නැති බරකමට බක් පොඩක් කන්නේ නෙමෙයි ට්‍රයි කරන්නේ. ඒ මේ මෙන්න අපි ආපු එක පත් වෙලා බං මනමාලිය බලන්න එන්න ලුමේ. කවදද කවදද බාප්පා? යක්කෝ මූඩ තියෙන බඩගින්න. ඔසංකො බං. ලෑ චිකන් පේනිය ඔබල. ඕන වෙලාවක කෝල් කරලා එන්න ලුබං. එහෙම ඕන වෙලාවක බෑනේ බාප්පෝ. ලන්ච් වලට කිට්ටු කරලානේ අපි යන්න ඕනේ නේද? ඒවල් වල කරදර හින්දා හෝටලයකට බං එන්න කියලා තියෙන්නේ මේ. අපේ ওই වැඩ ටික ඔක්කොම ලෑස්ති වුණාට පස්සේ අපි කෝල් එකක් දෙමුකෝ. මොනව ලෑස්ති කරන්නද බං? කෙල්ලවරියයි. අර ඤක්කන් අවුරු කේක් ගෙඩියක් අරගෙන යමු. ඉතින් ටිකක් බලන්න නේද? මේ බාප්පේ
දැන් අර ඇඳුම් ටික දෙන ලොන්ඩරි අපුරසිරියා ඌ මනමාලයාගේ ඒ කියන්නේ මේ මුගේ කවුද? මගේ කවුද? අපි ඌව දාමු මනමාලයාගේ යාළුවට. ඌ උඹට වඩා කොහොමද ඉන්නේ පෙනුමට ඉන්නේ හින්දා මනමාලිගේ හිත යාළුවට යන්නත් බැරි කමක් නැහනේ. තනත් වාසියක් නෙවෙන්නේ. එතකොට බාප්පේ මනමාලයාගේ ඒ කියන්නේ මගේ ස්ටේටස් වලට එක හරි නේද? අනේ මේ පිසාචියෝ. මෙතන අපිට ඕන කැමැත්ත හා කෑම පමණයි හොඳේ. කේල්මල් ස්ටේටස් නෙමෙයිනේ. එහෙනම් බාප්පේ මුලින්ම අපුලසිරිය වැඩේට දැම්මනම් හරිනේ. මම නිකන් මනමාලිය වෙලා චාටර් ගන්න ඕනේ නේ. බං නිකන් ඇඳුම් ටික ගන්න එකේ ඌට ගොඩාක් බරපටවන්න බෑනේ. අමේ හරි. දැන් අපේ මෙතන කාන්තා නියෝජනයක් නෑනේ. මේකයි ස්ටෝරිය හොඳට මතක තියාගනිල්ලා. උඹලා දෙන්නගේ අම්මයි තාත්තයි උඹලා පොඩි කාලේ ඇක්සිඩන්ට් එකකින් මැරිලා. මැරිලා. මම තමයි උඹලා දෙන්නව හදාගත්තේ තේරුණාද? තේරුණා. මං ඒ කතාව එතන ඇදෙන්න දෙනවා හොඳේ. අන්න හරි බාප්පේ. ඒ කතාවේද කියහන් දැන් උනත් මේ ළමයිට උයලා කන්න දෙන්නේ මම. රහත් නෑ. ඒක කරන්න දෙයක් නෑනේ කියලා. එතකොට අපිට උතලක් දෙයි බම් පාර්සල් ගෙදර ගිහින් කාන්තත් එක්ක. දැන් බාප්පනි. දැන් ඔහි ගිහින් නිකම්ම බත් කන්න බැරි හින්දා ගෙවල් කිට්ටු කරලා පොඩ්ඩක් කටේ හලා ගන්නවද? මොකද මූණවල් පොඩ්ඩක් ඇද වුණාට ගානක් නෑනේ. අපි දුර ඉඳලා එනවා කිව්ව හින්දා නිකන් හෙට්ටු පාට වගේ පිනේවි. නේද බාප්පා? ගොඩාක් නෙමෙයි එහෙනම් පදමකට හොඳේ. පදමකට මං කිව්වේ පදමකට. ආව්ව මං දන්නවනේ උඹලා පදම. හරි අන්න මේ වංගුව වෑන්නේ කරන් ආවා. යාකෝ උගලසල බලහන්කෝ. මේ පිසා ඈ මචං මේ උඹේ මනමාලකමට අභියෝග රැසක් තියනවා හොඳේ. හරි හරි මෙතන ඇත්තටම කසාද බෙදILLක් නෑනේ. කෑව මාරුනේ. මේ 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 ඈ මිනි මේ ටයිගටි පොට බුරුල් කරහන් මගුල අව මගුල වෙන්න කලින් අන්න හරි ආම් බලහන් වංගුව කාගෙන් හරි පට්ට ෆෝන් එකක තිල්ලන් ඇවිල්ලා අතේ තියන් ඉන්න ලස්සන මේ බාප්පා මමත් නියඟලාගේ මල්ලිගේ ෆෝන් එක ඉල්ල ගත්තා 60 ගානක් මේ ෆෝන් එක උන් මමත් නිකන් හිටියේ නෑ මේ බලහන් එහා මෙහා පේන සර්ට් එකට මං 5000 කුලයක් මැද්දට 20 කොල මිටියක් දාලා සාක්කුවේ දාගත්තා කොහොමද හරියන යන්නේද වංගුව යන ගමන් ලොන්ඩරිය ගාවෙන් අපුල සිරියවත් දාන් යන් ඈ අනික යමම් පොලි ගොනම් එල්ල නවි හනිගට මංගල මේ යුවතිපති සිතා සසා වෙන්නට අනික යමම් පොලි ගොනම් එල්ල නවි හනිගට අයි බාප්පේ බෝට කයින්ගල නවත් දාම් පුතේ අයියනේ ඇයි බාප්පේ කබරය පාරක්වත් දාන්නේ යෝන් නෑ නෑ කබරය දාන්න නෙමෙයි බං බලහල්ල උඹලගේ හැටි නිකන් ගම් කබරේ වගේ. ඇයි? කට්ටියම බිමට බැලලා ෂර්ට් යට කරගෙන කොන්න පොඩ පීරා මනුස්ස පාට ගනිල්ලා. දැන් අර හෝටලේට ළඟයිනේ. කට්ටියම හොඳට මතක තියාගන්න ඉල්ල තම තමන්ගේ චරිත හොඳින් නිරූපණය කරන්න ඕනේ එතන. හොඳේ. හරි හරි හොඳකි තම්බප්පේ. මේ අන්තිම චුංජ කටිය හදා ගන්න. කතා කරනකොට දිව පැටලෙන ගතිය මගේ ඇරෙන්න මම මේ ගන්නෙ. මොකද්ද යකෝ උඹ දිව පැටලෙන්න තියෙන්නේ? උඹ මනමාලයන්නේ. ඔව් ඉතින්. උඹට තියෙන කසාබීපු ගොළුවගේ කැරක්ටර් එනේ දෙබස් නෑ. හරිනම් මමයි කටේ අහලා ගන්න ඕනේ. මටනේ වැඩිපුර දෙබස් දින්නේ මේකේ. මේ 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 මගේ කැරක්ටරේ මනමාලයාගේ දඟකාර කටකාර විනෝදකාමි මල්ලිගේ කඩේ දෙන්නම් ඇදෙන්න. හරි හරි මේ පරක්කු නා යංකෝ යංකෝ. එන කට්ටියම පරිස්සමෙන් හොඳේ ඈ. පදගල අයියෝ බාපේ. ඈ. වකේලවරිය උට නේද ඉඳගත්තේ. විනාසයි නේ. චහුරු වෙලානේ බං. කෙල්ලවරිය චප්ප වුණා තවුලක් නෑ වහලා දුන්නේ කි. ඒත් උඹේ ඔය සරම මැද්ද තියෙන කෙල් පැච් එක ඒකට මොත කරන්නේ. මේක මගේම සරමින්ද ලොන්ඩරි අවදානම නෑනේ. කෙල් පැච් එක අවුල්නේ. ඒකනේ. ඕන්න කියපු හෝටලේට ආවේ. කෙලින් කටින් හිටාලා. හරි කෙලින් තමයි ඉන්නේ උඹ හිටාගෝ. තෝ මනමාලියා කෙලින් හිටහංගු. හරි. මේ අහස ඉන්නේ කට්ටිය. කට්ටිය කිව්වට දෙන්නයි නේ බං ඉන්නේ මේ කට්ටිය අඩු එකත් හොඳයි වරෙල වරෙල පොලිමේ වරෙල කෙලින් වරෙල කෙලින් ආයි බොන්ඩ ආයි බොන්ඩ ආයි බොන්ඩ මේ එන්න අපි බැලුවා මොකද මේ පරක්කු කියලා ඔව් නැහැ නැ මම බාප්පා මේ ඉන්නේ මනමාලයා මේ යාගේ මල්ලි
එයා පැත්තේ ඉන්න යාළුවා මේ අනිත් එක්කන මාමා. එහෙමද? මේ අපේ අනිත් කට්ටිය මගේ එනවා. ඔව්. මේ වයි තංගේ වල්වල කරන්න මාරුයිනේ. ඈ අනිත් එක ඉතින් කෑම බීමක් වුණත් ඉතින් තමුන්ට කැමති විදියට ඕන තරම් මේ හොටල් වලින් ගන්න පුළුවන් නේ. පට කවුද බොල දෙබස් දුන්නේ? මේ අපි ඉතින් බදුලේ ඉඳන් එක දිගටම ආපු ඉඳන් හරි මාන්සියෝ ඉන්නකොම ඔව් මොනවා හරි බීරම කන්න බැරිය කාලා ඉවරලා කතා කරමු ඉතින් ඔව් මේ කෑම බීම ඔක්කොම ඔඩර් කරලා තියෙන්නේ ඔව් සී ෆුඩ් කනවනේ ආ ඒ මොනවද බප්පි අත පියාගෙන දෙන දෙයක් ආහංකෝ ඒ ඉන්නේ තුව හයි ආ බොන්නේ බුලත් තිප්පුවා කිව්වා හම්බෙන්නේ නෑ ඒක ඉන්න බීම ගිනවවා තැන්ක්ස් හරි ඉබේ නිදි පියවෙන්න රහයි ඔයාද හැදුවේ ඔව් හැදුවේ බොන්න ඈ කුකුලෝ අපේ මොකද්ද බං ඒ ඩ්‍රින්ක්ස් එක ගාපු ගමන් ඇස් අඩවන් වෙන්න ගත්තා ගියාහන්කෝ ඒක නෙමෙයි පිව්වා විතරයි මනමාලිය බොඳ වෙන්න ගත්තනේ මා වටේට කළු වෙනවා ඒ නැගිටහල්ලා නැගිටහල්ලා අපේ නැගිටහන් කුකුලෝ ඒ මොකද හරියට හරිනේ මගේ සාක්කුවේ තිබ්බ හල්ලි ටික නෑ බං මගේ ෆෝන් එකක් නෑ පර්ස් එකක් නෑ අනේ සුද්ද දීලා නේද මදයි කොලා දැන් ඉතින් හිත හදාගෙන ගෙදර ගිහින් කියන දෙයක් අම බං ගෙදර යන්නේ මොකෙන්ද බං වෑන් එකක් නෑ නිය කෝ ඒකත් තරන් ගිහිල්ලා ඈ මේ වගේ වයිටින් හිරු පටිරෝල් වලින් විතරමයි ඈ ඕ